ළඟ ළඟ ගෙවල් වල ඉන්න කොල්ලෝ දෙන්නෙක්. පොඩි කාලේ ඉඳන්ම පට්ටම යාළුවෝ වගේ එකට හැදෙනවා. ලොකු වුණාට පස්සේ ඉස්කෝලෙන් තව කොල්ලෝ දෙන්නෙක් මුන්ට සෙට් වෙනවා. ඊට පස්සේ මේ හතර දෙනා කොහේ ගියත් එකටමයි. හැම තැනම රවුම් ගහන්නෙත් එකටමයි. ඔහොම ඉද්දි මුන් හතර දෙනා ලොකු කේස් එකක පැටලෙනවා. ඊ මොකද්ද ඒ කේස් එක? ඊට පස්සේ මුන්ගේ ලයිෆ් එකට වෙන දේවල් ටික තමයි මේ වාලා ෆිල්ම් එකේ තියෙන්නේ. සාමාන්‍යයෙන් මලයාලම් ෆිල්ම්ස් වල තියෙන විදිහටම මේකෙත් කිසිම බොරු ෂෝ එකක් නැතුව සිරාම ලයිෆ් එකක් ලස්සනට පෙන්නලා තියෙනවා. ෆිල්ම් එකේ ඉන්න හැම කැරක්ටර් එකක්ම ලියලා තියෙන විදිහ වගේම නළු නිළියෝ ටිකත් ඒ කැරක්ටර්ස් වලට උපරිම සාධාරණයක් කරලා තියෙනවා. අපි ජීවිතේ කරන පොඩි පොඩි වැරදි අපිට කොච්චර බලපානවද කියන එක ලොකු බරක් නැතුව ආතලේකි සරලව ඔළුවට දාන්න මේකෙන් උත්සාහ කරලා තියෙනවා. ඕවරෝල් බැලුවොත් හිතට දැනෙන පට්ටම ලස්සන ෆිල්ම් එකක්. අනිවාර්යෙන්ම බලන්න වටිනවා. මේ ෆිල්ම් එකට මගේ රේටිං එක තමයි 10න් 8.5ක්. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපේ චැනල් එක ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න.